මේ මොකද්ද? හායි යාළුවනේ, හෙලෝ යාළුවනේ, ආයුබෝවන් යාළුවනේ. ඔයාලා මේක තුළ ඉන්න මගේ පළවෙනි ව්ලොග් එකත් එක්ක ඔයාලා ඉතින් මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි යන්න හදන්නේ සීතලම සීතල කන්දක් තරණය කරන්න තමයි. ඉස්සරහට සුපිරි ආතල් වැඩ ටිකක් වෙයි. ඒක හින්දා subscribe කරලා තියාගන්න. ආතල් ව්ලොග් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න එකෙන් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම නොටිෆිකේෂන් හරහා ඔයාගේ ෆෝන් එකට වීඩියෝ එක ගෙන්න ගන්න. එහෙනම් subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් එකක් දාගෙන දැන් වීඩියෝ එකට එකතු වෙලා බලන්න අද මොකද්ද වෙන්නේ කියලා. A few moments later. ඔන්න ඉතින් යාළුවනේ දැන් අපි යන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි දැන් වීල්ලේ ගිහිල්ලා වෑන් එක නැගලා වෑන් එකකින් තමයි එතෙන්ට යන්නේ. A few moments later. ඔන්න යාළුවනේ දැන් අපි වෑන් එකේ ඉන්නේ. ඉතින් යාළුවනේ කියන්න තාම විශේෂ දෙයක් නම් නෑ. කියන්න තියෙන එකම දේ තමයි ඉතින් පොඩ වේගෙන් තමයි යන්නේ වෑන් එක. ඉතින් ඒක එච්චර අවුලක් නෑ. හැබැයි ඉතින් සුපිරිම වේගෙන් යනවා වෑන් එක නම්. Nice. සමහර වංගු ඉතින් මේ අය ගන්නේ කෙලින්. ආ ඉතින් වංගු කියලා බලන්න එව්වත් කෙලින් ගන්නවා සමහර වෙලාවට. What? Bro, what are you talking about, man? යාළුවනේ ඉතින් පොඩ්ඩක් වැස්සකුත් එන්න වගේ අවුලක් නෑ. යාළුවනේ මට විතරද වෙන්නේ අර කන්දෙන් නිකන් ගිනි කන්දක් පුපුරලා වගේ. හැබැයි යාළුවනේ ඒක මාර ලස්සන වීව් එකක් නේද? මාරම ලස්සන වීව් එකක් තියෙනවා යාළුවනේ. ඒවා කැම් එකට ඉතින් අහුවෙන්නේ නෑ. ඇස් දෙකෙන්ම දකින්න ඕනි. මාරම ලස්සන යාළුවනේ වීව් එක නම්. Oh my God! Wow! ඈතින් පේන එක දිගට තියෙන කඳු පෙළි එහෙම මාරම ලස්සන යාළුවනේ. මේ තියෙන යාළුවනේ ෆයිනස් ගස්. ඒ ටිකත් ගානට එක දිගට එක පෙළියට තියෙනවා යාළුවනේ මාරම ලස්සනයි එතනින්. ඔයාලා ඉතින් ඇස් දෙකින්ම දකින්න ඕනි ඒක තේරුම් ගන්න නම්. Nice. මුලින්ම යාළුවනේ අපි එන පැත්තට පොඩ්ඩක් ඉස්සරහම පටන් ගද්දි නම් වහින්න වගේ තිබ්බා. දැන් නම් යාළුවනේ එහෙම එකක් නෑ. දැන් නම් පොඩ්ඩක් පායලා ලස්සන අහසකුත් තියෙනවා. ඉස්සරහට මොනවා වෙයිද දන්නේ නෑ, බලාගෙන ඉන්න. යාළුවනේ මේ වැවක්ද ඔයක්ද මූදද මොකද්ද මේ මොකද්ද කියලා මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මේ මම දන්නේ නෑ ඒකයි අහන්නේ. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මට නම් ඉතින් දැන් එපා වෙලා හිටියේ යනවා එක දිගටම යනවා ඉවරයක්ම නෑ. සමහර කට්ටිය යද්දි ඉතින් නින්ද පටන් අරන් ඉන්නවා. යාළුවනේ මේ මොකද්ද? මේ ඉස්සරෝමනේ යන්නේ යාළුවනේ. ඉතින් මම දන්නේ නෑ ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න මොකද්ද කියලා. වාව් මීදුමත් එක්ක මාරම ලස්සන වීව් එකක් තියෙන යාළුවනේ. අපි දැන් මෙතන තේ බොන්න නැවතුවා. මේ පොඩ්ඩක් සීතල ගතිය රස්නෙත් එකක් බිව්වා. මේ තේ ගස් එක්ක එන වීව් එක නම් මාරම ලස්සනයි යාළුවනේ. Oh my God! Wow! පොඩ්ඩක් වීව් එක බලන්නකෝ එහෙනම්.. ඉතින් යාළුවනේ අපි තේ එහෙම බීලා දැන් ආයෙත් ඉතින් යන්න තමයි හදන්නේ. සුපුරුදු පරිදි ඉතින් ආයෙ සුපිරිම වේගෙන් තමයි යන්නේ. සින්දු එහෙම දාලා තියෙන්නේ ඉතින් යාළුවනේ මං පොඩ්ඩක් මේ ඒක නම් මියුට් කරලා තියෙන්නේ යාළුවනේ සින්දු දාලා තියෙන හින්දා. එතකොට මං කියන දේවල් ඇහෙන්නේ නෑ. මං ඉතින් යද්දි කතා කරේ නෑ යාළුවනේ, මං ඩබ් කරනවා කියලා හිතුවා. යාළුවනේ කියන්න දුරානේ යාළුවනේ මේ මගේ පළවෙනි ව්ලොග් එකනේ. ඒ හින්දා ඉතින් යාළුවනේ සබ් කරලා පොඩ්ඩක් එකතු වෙන්න යාළුවනේ, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න බෙල් අයිකන් එක පොඩ්ඩක් පොඩි ක්ලික් එකක් දාගෙන යන්න. හරි යාළුවනේ ඉතින් දැන් අපි ඇවිල්ලා තමයි ඉන්නේ. දැන් ඉතින් අපි පොඩ්ඩක් මේ අයිස් කැප් ජර්සි අනම් මනම් ඒවා ටිකක් ගත්තා මේ හරියනුත්. යාළුවනේ දැන් නම් පොඩ්ඩක් ඉතින් රෑ වෙලා තමයි තියෙන්නේ. අපි ඉතින් යාළුවනේ ධර්මකීර්ති විහාරය ළඟින් පඬුරකුත් බැදලා තමයි ගියේ අපිට ආරක්ෂිතව ගිහින් එන්න පුළුවන් වෙන්න කියලා සමන් දෙහි හාමුදුරුවන්ගේ පිහිටෙන්. මං නම් ගියේ නෑ ඉතින් යාළුවනේ එක්කෙනෙක් ගිහිල්ලා හැමෝටම හරියන්න කියලා බැදලා ආවා. දැන් ඉතින් යාළුවනේ අපි කරුණා කරන්න තමයි ලෑස්ති. එහෙනම් කරුණා කරමු උඩහට. අපි අද යාළුවනේ මෙන්න මේ වගේ පන්සලක් හම්බුණා. ඒ පන්සල මැදින් තමයි යන්න තියෙන්නේ. ඉතින් අපි සපත්තු එහෙම ගලවලා ආයේ ගෞරවාන්විතව තමයි යන්නේ කෙලින්ම. යාළුවනේ මම දැක්ක මෙතන අලියෙක් ඉන්නවා. මං ඒකත් ඔයාලට පෙන්නන්නම්. මේ ඉන්නේ යාළුවනේ. මේ අලියා නිකන් යකඩ වලින් පිත්තල වලින් හදලාද මන් දා මාර ලස්සනයි ඉතින් අලියාත්. අපි ඉතින් දැන් ආයේ උඩහට කරුණා කරමු එහෙනම්. යාළුවනේ දැන් නම් පොඩ්ඩක් මහන්සි. පේනවනේ ඉතින් යාළුවනේ පුදුම කන්දක් තමයි තියෙන්නේ. නැගිල්ලක් තමයි කරුණා කෙරිල්ලක් තමයි දැන් තියෙන්නේ ඉතින්. Let's go. සීත කකුල යාළුවනේ දැන් අපි ඉන්නේ සීත කකුල ළඟ. ඉතින් අපි යාළුවනේ මෙතනින් මූණත් හෝදගෙන දෙහි ගියාම යාළුවනේ ඔළුවේ මේ ඒක ඉතින් චරිතයක් වෙන්න ඇති. Wait a minute. Who are you? මාත් ඉතින් මේ ඉස්සරහම තමයි යන්නේ යාළුවනේ. හරි දැන් අපි ඉන්නේ සමහන් සහන කලාපේ. අපි ඉතින් මෙතනින් සමහන් එක්කුත් බීලා සිද්ධාලේපත් ගාගත්තා. යාළුවනේ මේ තියෙන්නේ ඇහැලේ කණුව. ඇහැලේ කණුව කියන්නේ යාළුවනේ A few moments later. යාළුවනේ ඉතින් ඇහැලේ කණුව කියන්නේ ඉස්සර මිනිස්සු විටක ගහ යද්දී අන්තිම හුණු ටික ඔන්න ඔය කණුවේ ගාලා තමයි ගිහින් තියෙන්නේ. ඒකෙන් කියන්නේ එයාලා විටෙන් පවා පෙහෙවෙනවා කියන එක තමයි. එහෙනම් අපි ඉස්සරහට වීඩියෝ එකේ බලමු මොකද්ද වෙන්නේ කියලා. ලස්සන විව් ගොඩාක් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ රැඳිලා ඉන්න අනිවාර්යයෙන්. එහෙනම් අපි වීඩියෝ එක ගැන බලමු මෙතන ඉඳන් මොකද්ද වෙන්නේ කියලා. අපිට ඉතින් මේ ගොඩක් දන්සල් හම්බුණා. ඒකින්ද අපිට ගොඩක් මහන්සිය දැනුන්නේ නෑ. Nice. ඉතින් දන්සලුත් රස විඳගෙන ආයෙ උඩහට කරුණා කරනවා. මේ හිටිය ඉතින් කරුණා කරනවා. අපි ගියපු දවස නම් ගොඩක් හොඳයි. ගොඩක් එච්චර සෙනඟ හිටියේ නෑ. ඉතින් ලාභ ගොඩක් හිටියේ නෑ. යාළුවනේ දැන් නම් අපි ළඟයි. මං ඔයාලට ෆොටෝ එකක් දැම්මා බලන්න. ඕ පුදුම සීතලක් තියෙන යාළුවනේ. දැන් ඉතින් අපි පහන් එහෙම පත්තු කරලා පල්ලෙහාට යන් එහෙනම්. हाथ जोड़ के मैं मोदी साहब से गुजारिश करता हूँ। A few moments later. යාළුවනේ බලන්නකෝ මේ වීව් එක මාර ලස්සනයි නේද? වීව් එක පොඩ්ඩක් බලන්න යාළුවනේ එහෙනම්.. ඔන්න යාළුවනි දැන් අපි ඉදිකටු පානෙනුත් පල්ලෙහාට යන ගමන් තමයි ඉන්නේ. දැන් නම් අපි සීත කකුල් ළඟ තමයි ඉන්නේ. අපි එතෙනුත් මූණ හෝදගත්තා. අපි ඉතින් දැන් පල්ලෙහාට ඇවිල්ලා ගෙදර යන්න ඉතින් වෑන් එක නගින්න තමයි යන්නේ. තේ එකක් එහෙමත් බිව්වා. අප්පත් ඉන්නවා. සුපුරුදු පරිදි ඉතින් ඔන්න දැනුත් වේගෙන් යන ගමන් තමයි ඉන්නේ ගෙදරට. බලන්නකෝ යාළුවනේ ඒකත් මාර ලස්සන වීව් එකක් ඈ. Oh my God! Wow! ඔයාලට කැම් එකට පේනවද දන්නේ නෑ යාළුවනේ. අර එක දිගට තියෙන කඳු පේලියයි ගස් ටිකයි එක්ක මාර ලස්සනයි ඒක. මාර ලස්සනයි යාළුවනේ වීව් එක නම්. දැන් නම් ඉතින් යාළුවනේ වෙලා 11ට විතර ඇති උදේ. අපි ඒ කරුණා කරන්න පටන් ගද්දි නම් රෑ 8යි. 8ට තමයි කරුණා කරන්න පටන් ගත්තේ. උඩට එද්දි පාන්දර 3 විතර වුණා. අයියෝ ඉතින් යාළුවනේ තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? අයියෝ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තව ඉස්සරහට සුපිරි සුපිරි ආතල් ව්ලොග් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. ඒක හින්දා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකටත් පොඩි ක්ලික් එකක් දාගෙන යන්න. එතකොට තමයි ඔයාලට මං දාපු ගමන් වීඩියෝ එක නොටිෆිකේෂන් හරහා ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට ක්ලික් එකක් දාගෙන යන්න. අමතක කරන්න එපා. ඔයාලට ගොඩාක්ම ස්තුතියි මෙච්චර වෙලා මගේ වීඩියෝ එක බැලුවට. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න බෙල් අයිකන් එකට ක්ලික් එකක් දාගෙන තියාගන්න. ආතල් ව්ලොග් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න එකෙන් ඔයාලට පුළුවන් නොටිෆිකේෂන් හරහා මගේ වීඩියෝ එක ඔයාලගේ ෆෝන් එකටම ගෙන්න ගන්න. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මම ආරාධනා කරන ගමන්ම අද වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. තව අලුත්ම අලුත් සුපිරිම සුපිරි ආතල් මාතල් ව්ලොග් එකකින් ඉක්මනටම හම්බෙමු.